කතා කරා reference method එකක් ගැන. එකක් තියෙනවා call by value, අනිත් එක call by reference. දැන් මේ reference එක මගින් කරගද්දි කොහොමද වෙන්නේ කියලා දැන් අපිට කතා කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ pointers පාවිච්චි කරලා මේ වගේ දුරක ඉන්න දෙන්නෙක්ගේ මේ පැත්තින් කරන අප්ඩේට් එකක් directly මෙයාට බලපාන විදිහට හදන්න පුළුවන්. කියන්නේ නිකම් automatically හැදෙනවා. ඒතර මේ විදිහට තමයි යන්නේ. එතකොට අපි හිතමු මෙතන ඉඳන් අප්ඩේට් එකක් කරනවා මෙයාලගේ මොකක් හරි තිබ්බ එකක්. ඒ අප්ඩේට් එක ඊට පස්සේ නැවත මෙයාට යනවා. ඔය විදිහට තමයි මෙයාගේ ගණන් සිද්ධ වෙන එක සිද්ධ වෙන්නේ. x ගේ අගය වෙනස් කරගත්තට පස්සේ අපි ඊට පස්සේ මේ ටික print කරලා බලුවා. දැන් අපිට අර ඉස්සෙල්ලා කියපු ෆන්ක්ෂන් එකට යන්න පුළුවන්. එහෙනම් මම ඒකත් පොඩි කොටසක් කරලා දෙන්නම්. integer හරි මේ විදිහට ඉස්සරම ඩෙක්ලරේෂන් එක දාගන්න පුළුවන්. ඊට පස්සේ මෙයාගේ ඇතුළේ අපි හදන්න පුළුවන් integer pointer integer pointer. මේ ඩෙක්ලරේෂන් එකේදී මෙතෙන්ද variable එකක් තිබීම අත්‍යවශ්‍ය නැහැ. ඩෙක්ලරේෂන් එකේ කොටසට විතරයි. ඊට පස්සේ මෙයාගේ ෆන්ක්ෂන් එක අපි හදුවොත් integer හරි ඊට පස්සේ මෙතෙන්ද y ඔන්න ඔය විදිහට දාලා ඊට පස්සේ නාලා බ්ලොක් එක දැන් අපිට පුළුවන් මේන් එකේ ඉඳලා මෙයාලට වැලියු එවන්න ඒවල ඊට පස්සේ වෙන දෙයක් අපි බලමු. දැන් මම මේක රිටර්න් එකක් දාගෙන ඉන්නම්. integer main එකේ ඉඳලා මම මේක ඇතුළේ variable දෙයක් හදනවා integer data type එකෙන් x, y කියන එක ගත්ත හින්දා වෙනකක් දාගන්නම්. t, h හරි මේ විදිහට තියෙන වැලියු දෙකක්. ඊට පස්සේ මම මෙතනින් මෙයාට වැලියු ආදේශ කරනවා. හරි මේ වගේ වැලියුස් දෙකක් දුන්නා. දැන් මම වැලියුස් දෙක පාස් කරන්න යන්නේ my_num කියන ෆන්ක්ෂන් එකට. මම දැන් මේ විදිහට වැලියුස් දෙක පාස් කරගත්තා. දැන් නිකම් පාස් කරගන්න බෑ. දැන් ඉස්සෙල්ලා කිව්වා normal variable එකක් අපි පාවිච්චි කරනවා නම් integer x = 10යි නම් pointers පාවිච්චි කරද්දී මෙන්න මේ star මාර්ගය ඕනේ කියලා. එහෙනම් integer star y = x ගේ ampersand x. මෙන්න මේ විදිහට. එතකොට දැන් මෙතන අපිට තියෙන අඩුපාඩුව තමයි එක තැනක ඔයාලට පේන බලා ගන්න පුළුවන් pointer කියන කැලේ දෙක හරි. එහෙනම් දැන් අපිට පාවිච්චි කරගන්න තියෙන්නේ address operator එක. එතකොට මේ y ගේ address එක වුණා ampersand y, x ගේ address එක වුණා ampersand x. ඔන්න ඔයාලට දාගන්න පුළුවන්. ඊට පස්සේ එහෙනම් මේ දෙන්න පාස් කරද්දිත් ampersand mark එක දාලාම පාස් කරන්න ඕනේ. එතකොට තමයි අදාළ කෙනාගේ අදාළ address එකට සමපාතව මේ value ටික හරියට ගමන් කරන්නේ. හරි ඊට පස්සේ මෙතන අපිට මේකක් හදන්න බෑ. එතකොට මෙතන මේවා පාවිච්චි කරද්දී value එක ගන්න integer නම් pointer variable එක දාගත්තා. ඔය විදිහ තමයි යන්නේ. integer එතන එනවා integer
උඩ අපි දාගන්න මෙතෙන් අවශ්‍ය නැහැ x. අනිත් එක නා y. xy කියලා දාගත්ත මට දැන් මේ දෙන්න ගුණ කරන්න නම් ඕනේ. එහෙම නැත්නම් අපි normal එකතුවක් දාගමු. මේ වගේ දාගත්තා. දැන් ඔයාලට මම ෆන්ක්ෂන් පාඩමේදී පැහැදිලි කළා රිටර්න් කරන්න පුළුවන් අනිවාර්යෙන් එකම එක වැලියු එකක් විතරයි. එතකොට දැන් මෙතන point x තියෙනවා point y තියෙනවා මේ දෙන්නගෙන් කවුද අපි රිටර්න් කරගන්නේ? එහෙම දෙන්නම එකපාර රිටර්න් කරගැනීමේ හැකියාවක් නැහැ. රිටර්න් එක පාවිච්චි කරනවා නම් එකම එක වැලියු එකක් තමයි රිටර්න් කරගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ මෙතන දැන් මෙයාලට තව වේරියබල් එකක් දාගන්න නම් අපිට දාගන්න පුළුවන්. එහෙම නැත්නම් මේ දෙන්න කෙලින්ම රිටර්න් කරන්න පුළුවන්. මේ දෙන්න කෙලින්ම රිටර්න් කරමු. මෙන්න මේ විදිහට දාගෙන. එතකොට දැන් මෙයා කරන්නේ point x ගා තියෙන වැලියු එක එකතු කරනවා point y ගා තියෙන වැලියු එකට. හරි printf එකක් දාගන්න වෙනවා දැන් අපිට. printf එකක් දාගෙන හරි දැන් මේ විදිහට රිටර්න් කරගන්න ඕන නම් රිටර්න් වෙන්නේ x ගේ වැලියු එක plus y ගේ වැලියු එක. ඔන්න අපිට third party variable එකක් හදලා මෙතන එයාට ආදේශ කරලා එයාව print කරන්න පුළුවන්. එච්චර දුරක් යන්න අවශ්‍ය නැහැ. මේක normal addition operator එක පාවිච්චි කරලා මේ දේ කරගන්න පුළුවන්. හරි. function එකකුත් හැදුවා. ඊට පස්සේ values දෙක return කරා. මෙන්න මේ විදිහට. දැන් පුළුවන් අපිට try කරලා බලන්න මේක. print එකක් ගන්න. මම මෙතන කෙලින් print එක දුන්නා නම් මට ලේසි. ඊට පස්සේ printf point මෙතන කලින් double quote එකක් දාලා then typing වඩි කියලා කියනවා specify d comma ඊට පස්සේ තමයි මේ දෙන්න එනවා x and y හරි දැනට මේ ටික තමයි තියෙන්නේ දැන් අපි රන් කරලා බලුවොත් output එක එනවා 205යි කියලා 205 කියන output එක එන්නේ කොහොමද කියලා දන්නවා 200 plus 5 මේ දේ අපි දුන්න input එක t වලගේ 200යි කියනවා h වලගේ 5යි කියනවා එතකොට මෙතනින් t වන්නේ මෙතනින් h වන්නේ දැන් මෙයාව ගද්දි මෙයාගේ value ටික ගද්දි ගන්න බලන්න integer මේ විදිහටම තමයි යන්නේ ඊට පස්සේ 205 කියන එකතුව බලා ගන්න පුළුවන්. දැන් අපි කරේ මෙතන දීලා දෙන වැලියු දෙකකට දාලා මේ යන විදිහට. දැන් අපිට පුළුවන් ඕනනම් මේ දෙන්නම් මේ තියෙන වැලියු සොම්ම තියලා මම දැන් මේ xy ව විතරක් පාවිච්චි කරලා මෙයාලගේ අප්ඩේට් එකක් කරගන්න පුළුවන්. pointer x සමානයි pointer x plus 100 ඊට පස්සේ pointer x දාන 100. ඔබ තමයි
හරි ළමයි. මාව එහෙනම් නේද? එහෙනම්ද මාව පැහැදිලිව? එහෙනම් හරි. කනෙක්ෂන් ඉෂුව එකක් ගියා කරන්ට් එක ගිහිල්ලා ආපු නිසා point x සමානයි point x ධන 100. මේක තමයි අප්ඩේට් එක දාගත්තේ x ගේ වැලියු එක. ඊට පස්සේ මට y ගේ වැලියු එක අප්ඩේට් එකක් දාගන්න පුළුවන්. point y සමානයි point x plus ඊට පස්සේ නැවතත් point y. පොඩි නිකන් maths calculation එක මම මේ දාගන්නේ මෙයාලගේ අප්ඩේට් එක මේක ඇතුලෙන් හදලා මෙතනින් හදනවා. ඒ හදන එක මේ t ගේ සහ h ගේ බලපෑමකින් තොරව මේ දෙන්නට බලපාන හැටි තමයි මට පෙන්වන්න අවශ්‍ය දැන්. ඒ කියන්නේ මෙතන t සහ h කියලා වෙනම තැනක ඉන්නවා variable දෙකක්. මේ තියෙන x and y කියලා මම මෙයාලගේ දෙන්නා ඇතුලේ calculation දෙයක් හදනවා මොකක් හරි. ඒ හදන calculation එකක් දාලව මේ දෙන්නගෙන් අපිට නැවත t සහ h බැලුවට පස්සේ මට දැන් එන්න ඕන මේ හදන එක්කෙනාගේ x ගේ වැලියු එක සහ y ගේ වැලියු එක t ගෙන් එන්න ඕනේ x ගේ වැලියු එක y ගෙන් එන්න ඕනේ y ගේ h ගෙන් එන්න ඕනේ y ගේ වැලියු එක. මෙන්න මේක තමයි කරගන්න මට අවශ්‍ය වෙන්නේ. එතකොට ඔයාලා තේරුම් ගන්න පුළුවන් පොයින්ට් වලින් පොයින්ට් උනාට පස්සේ කොහෙවත් පැත්තකින් ඉඳලා කියන්නේ අදාළම නැති ළඟ පාතක නැති කොහේ හරි තැනක ඉඳලා අරයලට බලපෑමක් කරන්න පුළුවන්. ඒක තමයි සිද්ධ වෙන්නේ. හරි දැන් අපි බලමු බලපෑම සිද්ධ වෙනවද කියලා. ඉන්ටිජර් දැන් මෙයාලගේ තියෙන්නේ t සමානයි 200යි x සමානයි 500යි කියන මේ වැලියු දෙක තමයි අරගෙන මෙයා මේක ඇතුළට එන්නේ. හැබැයි ආවට මෙන්න මේ x පාවිච්චි කරලා අප්ඩේට් එකක් කරලා තියෙන x ගේ වැලියු එක x + 100 y ගේ වැලියු එක y සමානයි x + y. ඊට පස්සේ නැවත මේ දෙන එකතුව තමයි අවුට්පුට් කරන්නේ. 605ක් කියලා අවුට්පුට් එකක්. ඊට පස්සේ නැවත මේ දෙන එකතුව තමයි අවුට්පුට් කරන්නේ. 605ක් කියලා අවුට්පුට් එකක් එනවා. දැන් බලමු 605 ඉස්සෙල්ලා හැදෙන්නේ කොහොමද කියලා. හරි. ඒත් එක්කම දැන් මෙතන අපි බැලුවොත් printf දෙකක් දාගෙන ඉස්සරවම specifier d t සමානයි කියලා එකක් දාගමු මේ පැත්තට දාගමු අනිත් එක. එතන t සමානයි මේ පැත්තේ x සමානයි. specifier d, t, h මොන වගේ එකක්. මේ ලයින් එක දාගත්තා. හරි. ඔන්න මම රන් කරගත්තා. දැන් බලන්න පුළුවන් x pointer x plus pointer y ගෙන් 605 කියන අවුට්පුට් එක එනවා. ඊට පස්සේ t සමානයි 300 කියලා එනවා. h සමානයි 305යි කියලා එනවා. දැන් ඔයාලට පේනවා. මේන් එක ඇතුලේ බැලුවොත් මේන් එක ඇතුලේ තමයි තියෙන්නේ මෙන්න මේ කියන t සහ h කියන වැලියු දෙක. variable දෙකකට දාලා වැලියු දෙක. හැබැයි තියෙන්නේ 200යි 5යි කියලා. දැන් මේ දෙන්න මේ ෆන්ක්ෂන් එකට යවලා තියෙනවා විතරයි. හැබැයි යවලා තියෙන පේනවා ඇඩ්‍රස් එකෙන්. එහෙනම් ඇඩ්‍රස් එකෙන් යවලා තියෙනවා නම් මෙයාලට පොයින්ට් වෙලා තියෙන variable දෙයක් කොහේ හරි තැනක තියෙනවා නම් ඒ දෙන්න අප්ඩේට් එකක් වුණොත් ඒ දෙන්න ඒ බලපෑම ඩිරෙක්ට් මේ දෙන්නට බලපානවා. එතකොට ඒක තමයි මේ වෙලා තියෙන්නේ. මම ඉස්සෙල්ලා කියපු දෙයම තමයි t ගෙන් h ගෙන් බලන්න පුළුවන් දැන් අප්ඩේට් එක මේ දෙන්නගේ කිසිම කැල්කියුලේෂන් එකක් නැතුව. කැල්කියුලේෂන් එක තියෙන්නේ පොයින්ට් වෙලා තියෙන මෙන්න මේ pointer variable වලින් තමයි වැඩේ කරලා තියෙන්නේ. හරි. 605 න එක බැලුවොත් එහෙනම් අපි x ගේ ගාව තියනවා කිව්වේ 200යි y ගාව තියනවා කිව්වේ 5යි. ඊට පස්සේ මෙතනින් කරනවා 200 plus 100 x ගාව තියනවා එතකොට 300යි. ඊට පස්සේ y ට අපි ආදේශ කරනවා y ගාව තියෙන 5යිනේ. දැන් y ට අපි ඇඩ් කරනවා x ගාව තියෙන 300යි 300යි 5යි 305යි. ඊට පස්සේ දැන් ඔන්න මේක y ගාව x ගාව තියෙන්නේ මේක. දැන් point x දන point y 300 plus 305. ඔන්න ඔය විදිහට 605 කියන සංඛ්‍යාව හැදෙනවා. මේ උදාහරණය පැහැදිලිද මේ පොයින්ටර් වලින් අපිට කරගන්න පුළුවන් දේවල්. මේ එතකොට මම අර කතා කරනවා කිව්ව ෆන්ක්ෂන් පාඩමේ
call by reference කියන ආකාරයට උදාහරණයක් තමයි මේ දැන් අපි කතා කරේ. එතකොට දැන් point සම්බන්ධව මේ කතා කරපු කොටසෙන් තේරුම් ගන්න පුළුවන් ඔයාලට point වෙන්නේ කොහොමද? ඇයි මේවා අපිට මෙච්චර වැදගත්?